පිස්සු ආවා අපිට හිතුණා පොඩ්ඩක් රිලැක්ස් කරන්න කන්දක් උඩට එන්න. අද අපි ඇවිල්ලා ඉන්නේ පෙත්තගම්කන්දට. කන්දක් උඩ මේ ගලක් නේ. ඔව් මේක අක්කර 25ක් විශාලත්වයක් තියෙනවා. ඉතන ඇත්තටම පන්සලක් තියෙන්නේ. පස්සේ පන්සලක් අතර තියෙන්නේ මේක ඓතිහාසික තැනක් නේද? ඒ කියන්නේ වලගම්බාතුමාගේ සේනාව සංවිධානය කරලා තියෙන්නේ මෙතන. මේ අනික මේකට පෙත්තගම්කන්ද කියලා හැදිලා තියෙන අර ඔයාලට අරහෙන් මේ පේන ඔයාලට මේ පෙත්තගමක් වගේ ගලක් තියෙනවා. ඒ ගල හින්දා තමයි මේකට පෙත්තගම්කන්ද කියලා හැදිලා තියෙන්නේ. ඉතින් මේ අපි ඇත්තටම මේ අද ආවේ පන්සල්ලන් නෙවෙයි ආවේ වෙන මේ හොරටක් ගන්න ආවේ. අපි ඕගොල්ලෝ සමහරට දන්නේ නැත්නම් මෙතන තමයි දික්කන්ද වලව්ව තියෙන්නේ. දික්කන්ද වලව්ව කියන්නේ ගොඩක් හොල්මන් වලට ෆේමස් තැනක්. මේ කියන්නේ හොල්මන් තියනවා කියලා නේද? ඔව් දැන් මේ අපිට මෙතනින් පේනවා. මේ පැත්තෙන් පේනවා මේ zoom කරලා පෙන්නන්න. ඩ්‍රෝන් එක යවන්න කියලා දාගෙන ආවේ වලව්ව පැත්තට. ඔව්. වෙඩි තියක් ගන්න ඩ්‍රෝන් එකට. ඔන්න අද අපි මැවික් එක අරන් ආවා. වැඩේ කරන ගමන් ඩ්‍රෝන් එක වලව්ව පැත්තට යනවා. අපි ඩ්‍රෝන් එක යවලා තියෙන්නේ තාමොට්ටයි. ඉතින් ඩ්‍රෝන් එක කොහොම හරි දික්කන්ද වලවට එවුවා. ඉතින් ඔයගොල්ලොත් එන්න මේ මාරම ලස්සන ප්ලේස් එකක්. ඇත්තටම පන්සලේ ණයටත් හොඳයි නේ. රිලැක්ස් වෙන්න නියම ස්පොට් එක. සුපිරිම ප්ලේස් එක. අපි ලොකේෂන් එක දානවා මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකට ලොකේෂන් එක දානවා. ඔයගොල්ලොත් ඒක බලන්න. දැන් අද ඉර බහිනවා ඒක මාර ලස්සනයි. බලන්න බලා ගන්න පුළුවන්. මේ මාර view point එකක්. ඇත්තටම මේ කම්පහ කිට්ටු මේ වගේ ඒවා තියනවාද කියලා හිතා ගන්න බෑනේ. ඔයගොල්ලොත් එන්න. එහෙනම් subscribe කරන්න, යාළුවන්ටත් වෙන share කරන්න, ඔය Facebook page එකට like එකක් දාන්න. එහෙනම් ආයි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමුනේ.